ආයුබෝවන් සුබ දවසක් ඔයාලට. ඔන්න අද මම පෙන්නන්නේ පොඩ්ඩන්ට සවුන්ඩ්ස් ටික පුරුදු කරන්න එයාලට ආස හිතන විදියට පපට්ස් හදාගන්නේ කොහොමද කියලා. එක ක්‍රමයක් තමයි මෙන්න මේ වගේ දරුවන්ගේ අත තියලා එයාලටම අඳින්න කියලා පාට කරලා කපන්න දෙන එක. එතකොට ඒකත් ලස්සන පපට් එකක්. ඉතින් මේ වගේ දේවල් කරන එකෙන් දරුවන්ගේ ෆයින් මෝටර් ස්කිල්ස් එහෙම නැත්නම් සියුම් චාලක කුසලතා වර්ධනය වීම සිදු වෙනවා. ෆයින් මෝටර් ස්කිල්ස් කියන්නේ මොනවද? අවුරුදු 5ට අඩු දරුවන්ගේ මේ කුසලතා වර්ධනය වෙන එක මොනතරම් වටිනවද? ඒ කුසලතා වර්ධනය කරන්න අපි කරන්න ඕන ඇක්ටිවිටීස් මොනවද කියලා මම ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. මේ උඩ ලින්ක් එකෙන් ඒව බලන්න පුළුවන්. තව දෙයක් වීඩියෝ එකට යන්න කලින් subscribe button එක click කරලා bell icon එකත් click කරලම වීඩියෝ එකට එකතු වෙන්න කියලා මතක් කරනවා. පැක් එක ගත්තට පස්සේ කරන්න ඕනේ ලොකු කාඩ්ස් වලින් සවුන්ඩ්ස් හඳුන්වලා දෙන එකනේ. ඉතින් මේ ඇක්ටිවිටීස් වලට තමයි මම මේ පපට්ස් හදන්න කියලා දෙන්නේ. තවත් ලස්සන පපට් එකක් මේ විදිහට හදන්න පුළුවන්. මෙන්න මේ වගේ ලස්සන පාට සතුන්ගේ පින්තූර ටික ඇඳලා ඒව පාට කරලා පපට්ස් හදන්න පුළුවන්. ලැමිනේට් කරාම වැඩි කල් පාවිච්චි කරන්නත් පුළුවන්. මේ වගේ දිග කෝටුවකට හරි ඉරටුවකට හරි සවි කරාම හොඳට ශක්තිමත්. දැන් මේ වගේ පපට්ස් ටිකක් හදාගෙන බිත්තියේ හරි මේසේ උඩ අකුරු තියලා සවුන්ඩ්ස් කියලා පපට්ස් වලින් හිට් කරන්න කියන්න. කරලා බලන්නකෝ මේ ඇක්ටිවිටි එක. ඉක්මනින්ම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. ස්තුතියි. When you subscribe, you support our channel. It's easy and free. Please like and share this video.